අපි ඩ්‍රෝන් එකක් සාමාන්‍යයෙන් මිලට ගන්න ලංකාවේ වෙළඳපොලේ තරමක් ඉහළ මිලකට. ඒතකොට ඩ්‍රෝන් එක ෆ්ලයි කරද්දී අපි මේ ඩ්‍රෝන් එකේ ආරක්ෂාව ගැන සැලකිලිමත් වෙන්න ඕනේ. සාමාන්‍යයෙන් මේ මගේ අතේ තියෙන්නේ DJI Mini 3 drone එකක්. මේකේ එන ස්ටෑන්ඩඩ් බැටරි එකට විනාඩි 30ක විතර ෆ්ලයින් ටයිම් එකක් දෙනවා. ඒ කියන්නේ අපිට විනාඩි 30ක් විතර එකපාරට බැටරි ෆුල් charge කරාම යවන්න පුළුවන්. ඒ වගේම තමයි මෙයා ඔටෝමැටික් ඩිටෙක්ට් කරනවා බැටරි එක බැස්සම drone එක ෆ්ලයි වෙන වෙලාවට බැටරියට ආපහු ගිය දුර ඉඳලා ආපහු එන්න තියෙන දුර මෙයා ඔටෝ ඩිටෙක්ට් කරලා බැටරි එක වීක් වුණාම ආපහු එනවා return to home කියලා ඔටෝමැටිකලි නැවත ආරම්භක ස්ථානට එනවා. නමුත් මේක ගැන විශ්වාසය නිතර තියන්න එපා. මම මේක අවස්ථාවක් කියන්නේ. ඕගොල්ලෝ අධික සුළං තත්ත්වයක drone එක යවනවා නම් ගොඩක් වෙලාවට RC එකේ remote control එකේ detect කරනවා strong wind detection කියලා අපිට message එකක් එනවා. detected කියලා message එකක් එනවා. එතකොට මේ wind එක detect කරන වෙලාවට මේ බැටරි එකේ share වීම නැත්නම් බැටරි බහින වේගය ඊටාම වේගෙන් වැඩි වෙනවා. මොකද හේතුව මෙයාට ස්ටේබල් ඉන්න ඕන නිසා මෙයා මේ පොපුලර්ස් කැරකෙන වේගය ඔටෝමැටිකලි වැඩි කරගන්නවා. එතකොට මේ වැඩි කරගන්න හේතුව නිසා බැටරි වල බැටරි බහින වේගය එතකොට බැටරි එක ෂෙයා වෙන වේගය වැඩි වෙනවා. සමහර වෙලාවට මේ විනාඩි 10ක් දක්වා අඩු වෙන වෙලාවක් තියෙනවා. එතකොට අපි මෙයා යවලා වින්ඩ් එකේ තියන් ඉන්නකොට මෙයා එකපාරට return to home කියලා දැම්මට සමහරලාට එයාට ආපහු මුල අවස්ථාවට එන්න වෙලාවමදි. මෙයා මගදී ඔටෝමැටිකලි ක්‍රිටිකල් බැටරි ලෝ වුණොත් ලෑන්ඩ් වෙනවා. ඔයගොල්ලන්ට මම මේ වීඩියෝ එකෙන් කියන්නේ පළවෙනි කාරණය තමයි ඩ්‍රෝන් එකක් යවනවා නම් ඩ්‍රෝන් එකේ රිටර්න් වෙන බැටරි එක වීක් වෙලා රිටර්න් වෙන කාලේ එයා ගන්න ඩිටෙක්ෂන්ස් ඔටෝමැටිකලි ගන්න ඩිටෙක්ෂන්ස් ගැන විශ්වාසය තියන්න එපා. ඔයාට ඩ්‍රෝන් එක නැති වෙන්න පුළුවන්. දෙවෙනියට මම ඔයගොල්ලන්ට කියන්න යන්නේ එහෙම ඩ්‍රෝන් එකක් මග ලෑන්ඩ් කරොත් කොහොමද හොයාගන්නේ කියලා. ඒ වගේ වෙලාවට අපි කරන්නේ RC එකේ උඩ වම් පැත්තේ තියෙන බෑක් ඇරෝ එක ප්‍රෙස් කරලා අපි යනවා මෙයාගේ තියෙන ප්‍රීවියස් ස්ක්‍රීන් එකට එතන හෝම් ස්ක්‍රීන් එකට ගියාට පස්සේ මෙතන තියෙන ඔයාට ප්‍රොෆයිල් එක ක්ලික් කරාට පස්සේ ආ දානවා අපිට දෙනවා find my drone කියලා ඔප්ෂන් එකක්. අපි find my drone එකට යනවා. ඒ ක්ලික් කරාම එයා පෙන්නනවා drone එක මේ වෙලාවේ තියෙන තැන. ඍජු රේඛාවක් විදිහට පෙන්නන්නේ. එතකොට ඔයාලට පුළුවන් මේ දකුණු පැත්තේ තියෙන බටන්ස් පාවිච්චි කරලා මේකේ රියල් මැප් එක ගන්න. ඒ රියල් මැප් එක ගනිද්දී ඔයාලට Wi-Fi settings හදාගන්න වෙයි. සමහරවිට ඔයා ඉන්න තැන Wi-Fi නැති වෙන්න පුළුවන්. ඒ වගේ වෙලාවට පාවිච්චි කරන්න පුළුවන් ඔප්ෂන් එකක් hotspot එකක් වගේ ඔප්ෂන් එකක් පාවිච්චි කරලා තමන්ගේ මොබයිල් එකේ hotspot එකක් වගේ ඔප්ෂන් එකක් පාවිච්චි කරලා මේකට Wi-Fi connect කරගත්තා නම් ඔයාලට රියල් මැප් එක මේකට අප්ලෝඩ් කරගන්න download කරන්නේ පෙන්නනවා ස්ක්‍රීන් එකේ පෙන්නනවා. ඒකෙන් drone එකකින් ඉඳන් බලා ගන්න පුළුවන්. නමුත් අර Google Map වගේ වට හැරියට යන පාරවල් පෙන්නන්නේ නැහැ. ඍජු රේඛාවකින් පෙන්නනවා drone එකේ බැටරි බහිද්දී ලෑන්ඩ් වෙච්ච අවසාන තැන. ඔයාලට තියෙන්නේ මොන යම් ක්‍රමයකින් හරි දැන් යන්නේ. දැන් ටිකක් ඔයාලට drone එක හම්බ වෙනවා ගොඩක් වෙලාවට. ඒ වගේ වෙලාවට ඔයාලට මේකේ map එකේ drone එකේ තියෙන තැනට යන එක යම්කිසි අපහසුතාවයක් තියෙනවා. ඒක ඍජු රේඛාවක් පෙන්නන නිසා යම්කිසි ගමන් කිරීම අපහසුතාවයක් තියෙනවා නම් මේකේ පෙන්නනවා GPS එකේ readings යට පෙන්නනවා location readings. ඔයාලට පුළුවන් මේ රීඩින් එක මේ විදිහටම ඔයාගේ ෆෝන් එකේ Google Map එකේ පේස්ට් කරලා ඒ පොයින්ට් එකට යන්න. හැබැයි මේ වෙලාවට මතක තියාගන්න රෝඩ් එකක් හොයන විදිහට ස්ටාර්ට් ලොකේෂන් එක එන්ඩ් ලොකේෂන් එක දෙන්න එපා. ඒතකොට ඔයාලට පෙන්වන්නේ යතෙන්ට යන පාරේ අවසානය දක්වා විතරයි. ඔයාලට ඩිරෙක්ට් පොයින්ට් එක මාක් කරලා මේ රීඩින් එක දුන්නාම ඔයාලට පෙන්වනවා ඩ්‍රෝන් එකේ තියෙන තැන. ඒ විදිහට ඔයාලට ඩ්‍රෝන් එක හොයාගන්න පුළුවන්. ඒ වගේම තව කාරණයක් තියෙනවා. ඔයා ඩ්‍රෝන් එක ගොඩක් තද වින්ඩ් එකක් තියෙනවාට ඔයා ඩ්‍රෝන් එක ඉස්සරහට ෆ්ලයි කරගන්න බෑ. දැන් සමහරලාට ඩ්‍රෝන් එක යවනවා නමුත් මේක රිටර්න් වෙලා එද්දි වින්ඩ් එක තියෙන්නේ ඔයාගේ ඔපොසිට් සයිඩ් එකට නම් එළියට නම් ඩ්‍රෝන් එක ආපහු වෙද්දි ඩ්‍රෝන් එක ලොකු වින්ඩ් එකකට ෆේස් කරොත් ඩ්‍රෝන් එක එන්නේ නැහැ. මේ ඉස්සරහ තියෙන මේ කර්ව් ගතිය නිසා සමහරලාට ඩ්‍රෝන් එක ඉස්සරහට එන්න බැරුව එයාර් රෙසිස්ටන්ට් නිසා ඉස්සරහට එන්න බැරුව ඉන්නවා. ඒ වගේ වෙලාවට ගොඩක් වෙලාවට ඩ්‍රෝන් එක සයිඩ් එකට දාලා ෆ්ලයි කරගත්තොත් ගෙන්න ගන්න හැකියාව ලැබෙනවා. ඒ නිසා ස්ට්‍රෝං වින්ඩ් එකක් තියෙන වෙලාවක ඩ්‍රෝන් එක යවද්දි නැවත වතාවක් කියනවා බැටරි ලයිෆ් එක ගැන ලොකුවට විශ්වාසය තියන්න එපා. ඒ වගේම ෆ්‍රන්ට් එකට ඩ්‍රෝන් එක ගෙන්න ගන්න ඔපොසිට් වින්ඩ් එකක් තියෙන වෙලාවට ෆ්‍රන්ට් එකට ඩ්‍රෝන් එක ගෙන්න ගන්න සම්බන්ධයෙන් ලොකු විශ්වාසයක් තියන්න එපා. ඒ වගේ වෙලාවට සයිඩ් එකට වගේ try කරලා බලන්න. සමහරවිට ඔයාගේ අස්පනා අපිටම ඩ්‍රෝන් එක පෙනි ළඟට ගෙන්න ගන්න බැරි වෙන්න පුළුවන්. ඕකටත් ස්ට්‍රෝං වින්ඩ් එකකදී ඩ්‍රෝන් එක ෆ්ලයි කරන්නේ නැත්නම් තමයි වඩා හොඳ.